ආයුබෝවන්. ඔන්න ඉතින් මං පහුගිය දවස්වල අපේ ඩබල් බූස්ට් ක්‍රීම් එක ගැන ගොඩක් වීඩියෝස් කරා. මොකද මගේ පාරිභෝගිකයන් දැනුවත් කරන්න ඕන නිසා. ඔන්න මං අද හිතුවා අපේ ක්‍රීම් රේන්ජ් එක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනි කියලා. ගොඩක් අය මැසේජස් දාලා අහනවා ඩබල් බූස්ට් ක්‍රීම් එක වගේම අනිත් ආලේපන වලිනුත් කලර් එකක් එනවද කියලා. මෙහෙමයි, ඩබල් බූස්ට් කියන්නේ අපේ ක්වික් වයිට් රේන්ජ් එකේ තියෙන වැඩිපුරම කලර් එක එන, ඒ කියන්නේ ස්කින් එක වැඩිපුරම පැහැපත් වීමක් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්ජෙක්ෂන් එකක් ගැහුවා හා සමාන කලර් එකක් ගන්න පුළුවන්. හොඳම හොඳ නම්බර් 1 ක්වොලිටි එකේ ආලේපනය දැනට ලොකු ප්‍රමාණයක් ඉල්ලුම් තියෙනවා. ඒ වගේම පිටරට අපේ ආදරණීය පාරිභෝගිකයෝ වැඩි පිරිසක් දැන් ඩබල් බූස්ට් ක්‍රීම් එකට ඇබ්බැහි වෙලා. ඇත්තටම කිව්වොත් ඉතින් ක්වික් වයිට් ආලේපන මොන දේ ගෙනාවත් ආදරණීය පාරිභෝගිකයෝ ඉක්මනට වැළඳ ගන්නවා. මොකද ඒකේ තියෙන ගුණාත්මක භාවය නිසා. ඉතින් මොන දේ මං කිව්වත් මාව විශ්වාස කරලා ඉක්මනින්ම මේ දේවල් අරගෙන හොඳම හොඳ ප්‍රතිඵල ලබාගෙන අපිටත් ඒගොල්ලෝ කමෙන්ට් එකක් දානවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ ක්වික් වයිට් කියන්නේ ඇත්තටම ඇබ්බැහි වීමක්. මොකද එක පාරක් පාවිච්චි කරපු කෙනෙක් නැවත නැවත පාවිච්චි කරන්න දෙපාරක් හිතන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි අපේ වයිටනින් ප්‍රොඩක්ට්ස් ගත්තොත් බ්‍රයිඩල් ක්‍රීම් එක, ඉන්ජෙක්ෂන් ක්‍රීම් එක, VIP cream එක, බූස්ටර් ක්‍රීම් එක, ඩබල් බූස්ටර් ක්‍රීම් එක විදිහට තමයි අපේ යන්නේ. ඉතින් ඒ වයිටනින් රේන්ජ් එකම හොඳයි. 100%ක්ම හොඳයි. ඒ ක්‍රීම්ස් වල තියෙන වෙනස තමයි ඒකේ ක්වොලිටි එකේ වෙනස. මොකද බ්‍රයිඩල් ක්‍රීම් එකේ තියෙන ක්වොලිටි එක නෙවෙයි ඉන්ජෙක්ෂන් ක්‍රීම් එකේ, ඉන්ජෙක්ෂන් ක්‍රීම් එකේ තියෙන ක්වොලිටි එක නෙවෙයි VIP එක, බූස්ටර් එක, ඩබල් බූස්ටර් එක කියන විදිහට ක්වොලිටි එකෙන් වැඩි වෙලා තමයි ඇවිත් තියෙන්නේ. ඩබල් බූස්ටර් කියන්නේ ඉක්මනින්ම ස්කින් කලර් එකක් සමට කිසිම හානියක් නැතුව, සම ඩැමේජ් වෙන්නේ නැතුව, කිසිම බ්ලීච් එකක් නැතුව ලස්සනම ලස්සන කිරි සුදක් ගන්න පුළුවන් හොඳම ආලේපනය. ඉතින් පාවිච්චි කරලා බලන්න ඩබල් බූස්ටර් කියන්නේ මොකද්ද කියලා. ඩබල් ට්‍රිපල් සුදු වෙන්න පුළුවන් හොඳම හොඳ ආලේපනයක්. හැමදාම මම කියනවා වගේ අදත් මං ඔයගොල්ලන්ට කියන්නේ හොඳම දේ පාවිච්චි කරන්න. ඒ වගේම තමයි අපි කස්ටමර් කෙනෙක්ට දෙන්නේ හොඳම දේ විතරයි. මොකද අපි දැන් වසර 8ක් තිස්සේ මේ ආලේපනය අපි ලංකාවට ගෙන්නන්නේ. ඉතින් අපේ හොඳ ඉල්ලුමක් තියෙනවා සහ හොඳ ප්‍රතිචාර අපිට අපේ ආදරණීය පාරිභෝගිකයන්ගෙන් ලැබෙනවා. ඉතින් ඒක අපි නැති කරගන්න කැමති නෑ. හැමදාම වගේ හොඳම දේ ඔයගොල්ලන්ට දීලා හොඳ ප්‍රතිචාර බලාපොරොත්තු වෙන්න අපි හරිම ආසයි. විශේෂයෙන් මම හරිම ආසයි. මං හැමදාම කියනවා වගේ කෙනෙක්ව ලස්සන කරලා ලැබෙන සතුට මට කියන්න බැරි තරම් මගේ හදවතට දැනෙන දෙයක්. ඉතින් මං ඔන්න ඔයගොල්ලන්ට ආරාධනා කරනවා එන්න අපිත් එක්ක එකතු වෙන්න, එකතු වෙලා බලන්න මේ ඩබල් බූස්ට් කියන්නේ මොකද්ද කියලා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ඩබල් බූස්ට් ආලේපනයට යන්න අමාරු නම් ඔයගොල්ලන්ට පුළුවන් බ්‍රයිඩල් ක්‍රීම් එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඉන්ජෙක්ෂන් ක්‍රීම් එක, VIP cream එක, බූස්ටර් ක්‍රීම් එක. ඉතින් ඊට පස්සේ තමයි ඩබල් බූස්ටර් ක්‍රීම් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ රේන්ජස් පහක් තියෙනවා. ඒ පහෙන් කැමති එකක් ගන්න. කොයි දේ ගත්තත් ලස්සන ස්කින් කලර් එකක් එනවා. හැබැයි ඒක ඩිපෙන්ඩ් වෙනවා ක්‍රීම් එකෙන් ක්‍රීම් එකට වෙනස් වෙනවා. මොකද එන කලර් එකේ වෙනසක් තමයි ඇති වෙන්නේ. ඒ කියන්නේ ඩබල් බූස්ටර් ක්‍රීම් එකට එන්නේ ලොකු ස්කින් කලර් එකක්. ඊට පස්සේ ඊට වැඩිය පොඩ්ඩක් අඩු වෙනවා බූස්ටර් එක. ඊටත් වැඩිය ටිකක් අඩු වෙනවා VIP එක. ඊටත් වැඩිය ටිකක් අඩු වෙනවා ඉන්ජෙක්ෂන් ක්‍රීම් එක. ඊටත් වැඩිය අඩු වෙනවා බ්‍රයිඩල් ක්‍රීම් එක. බ්‍රයිඩල් ක්‍රීම් එකේ නම් එන්නේ යෙලෝ ස්කින් කලර් එකක්, කහ පාට ගෝල්ඩ් වගේ කලර් එකක්. ඉතින් මං වගේ ලස්සනම ලස්සන ස්කින් කලර් එකක් ලබා ගන්න ආස නම් කතා කරන්න අපිට 076 280 22 56 කියන නම්බර් එකට කතා කරලා, එහෙම නැත්නම් අපේ හොට්ලයින් නම්බර් එක 077 455 42 43 කියන නම්බර් එකට කතා කරන්න, මැසේජ් කරන්න, WhatsApp message කරන්න. ඔයගොල්ලන්ට අවශ්‍යතාවය අනුව අපි ඔයගොල්ලන්ට අපේ ආලේපන හැම දෙයක්ම තියෙනවා. ලිප් ක්‍රීම් එකේ ඉඳන් හෙයා ඔයිල් එක දක්වා, ඩේ ක්‍රීම් එක, බොඩි ක්‍රීම් එක, ඩේ බොඩි ක්‍රීම් එක, ඒ වගේම හැම දෙයක්ම හිස් ඔලු තියෙනවා නම් ඔයගොල්ලන්ට අපි ෂැම්පු එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ කාන්තා පිරිමි දෙපාර්ශ්වයට අවශ්‍ය සියලුම දේවල් අපි ළඟ රූපලාවණ්‍ය කියන්නේ ඔබ ඔයාලගේ රූපලාවණ්‍ය ගැටලු පිළිබඳව තියෙන ප්‍රශ්න වලට පිළිතුරු අපි ළඟ තියෙනවා. ඉතින් එන්න නැවතත් මං ආරාධනා කරනවා එන්න ඇවිල්ලා අපේ ආලේපන පාවිච්චි කරලා වෙනස වටහා ගන්න කියලා..